ආයුබෝවන්. අද මම අරගෙන ආවේ බැංකු ක්ෂේත්‍රයේ රැකියාවක් බලාපොරොත්තුවෙන් ඉන්න ඔයාලට ගොඩක් වටින ආරංචියක්. ශ්‍රී ලංකාවේ රාජ්‍ය අංශයේ ප්‍රමුඛතම බැංකුවක් වන මහජන බැංකුවේ මැනේජ්මන්ට් ට්‍රේනි එහෙම නැත්නම් කළමනාකරණ පුහුණුලාභී තනතුරු සඳහා දැන් අයදුම්පත් කැඳවනවා. මේකේ තියෙන විශේෂම දේ තමයි පුහුණු කාලය තුල රුපියල් ලක්ෂයක මාසික දීමනාවක් ලබා දීම. ඉතින් කවුද මේකට සුදුසුකම් ලබන්නේ? වයස් සීමාව මොකද්ද? විභාගය තියෙන්නේ කොහොමද? මේ ඔක්කොම විස්තර අපි දැන් බලමු. මුලින්ම අපි බලමු මූලිකම සුදුසුකම් ටික. පළවෙනි කාරණය ඔයා ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕනි. දෙවෙනි කාරණය තමයි වයස. අයදුම්පත් බාර ගන්නා අවසාන දිනය වන 2026 මාර්තු 3 වෙනිදාට ඔයාගේ වයස අවුරුදු 18ට වැඩි වෙන්නත් අවුරුදු 28ට අඩු වෙන්නත් ඕනි. ඒ කියන්නේ හරියටම බැලුවොත් ඔයා ඉපදිලා තියෙන්න ඕනේ 1998 මාර්තු 4 සහ 2008 මාර්තු 3 කියන කාල සීමාව ඇතුලේ. හරි, දැන් අපි බලමු වැදගත්ම කොටස. ඒ කියන්නේ අධ්‍යාපන සුදුසුකම්. මේ සුදුසුකම පහත සඳහන් කොටස් හතරෙන් එකකට අයිති වෙන්න ඕනේ. හැබැයි මතක තියාගන්න මේ හැම එකකටම අනිවාර්යෙන්ම විශ්වවිද්‍යාලය ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගත් උපාධියක් තියෙන්න ඕනේ. 1. ඔයාට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගත් උපාධියක් තියෙනවා නම් ඒකේ පළමු පන්තිය හෝ දෙවන පෙළ ඉහළ සාමර්ථ්‍යයක් තියෙන්න ඕනි. එහෙම නැත්නම් GPA එක 3.5 හෝ ඊට වැඩි වෙන්න ඕනි. හෝ 2. උපාධියට අමතරව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගත් ඉහත සඳහන් විෂය ධාරාවන්ට අදාළ මාස්ටර්ස් හෝ ඊටත් ඉහළ උපාධියක් තිබීම. හෝ 3. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගත් ඉහත සඳහන් විෂය ධාරාවන්ට අදාළ උපාධියට අමතරව ශ්‍රී ලංකා බැංකුකරුවන්ගේ ආයතනයේ IBSL බැංකු හා මූල්‍යකරණය පිළිබඳ ඩිප්ලෝමාව හෝ Diploma in Applied Banking and Finance හෝ Diploma in Banking of the Chartered Institute of Bankers UK තිබීම. හෝ 4. ඉහත සඳහන් විෂයයන් සම්බන්ධයෙන් ශ්‍රී ලංකා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගත් විශ්වවිද්‍යාලයකින් ලබාගත් උපාධියක් සමග පහත සඳහන් වෘත්තීය ආයතනවලින් එකක සම්පූර්ණ සුදුසුකම්. The Institute of Chartered Accountants of Sri Lanka, the Association of Chartered Certified Accountants, the Chartered Financial Analyst Program of the CFA Institute, the Chartered Institute of Management Accountants of UK, the Institute of Chartered Accountants in England and Wales, the Institute of Certified Management Accountants of Sri Lanka, the Chartered Institute of Marketing. මේ සඳහා බඳවා ගන්නේ වසර දෙකක කොන්ත්‍රාත් පදනම මත. මේ පුහුණු කාලය තුල ඔයාට මාසිකව රුපියල් ලක්ෂයක දීමනාවක් ලැබෙනවා. කොහොමද මේ සඳහා බඳවා ගන්නේ? මේක පියවර දෙකකින් සිද්ධ වෙන්නේ. ලිඛිත විභාගයක් සහ සම්මුඛ පරීක්ෂණයක් මගින්. ඒ පිළිබඳව ඔබට පහත ලින්ක් එක ඔස්සේ රැකියා දැන්වීම කියවා වැඩිදුර තොරතුරු දැකගත හැක. දැන් කොහොමද ඇප්ලයි කරන්නේ? පහත වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙහි සඳහන් ලින්ක් එක ඔස්සේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. මෙම ඇප්ලිකේෂන් ගයිඩ් මත ක්ලික් කිරීම මගින් අයදුම්පත පිරවීම සඳහා අවශ්‍ය මාර්ගෝපදේශයක් ඔබට ලබාගත හැක. එහි තිබෙන සියලු තොරතුරු හොඳින් කියවීමෙන් පසු මෙහි තිබෙන Apply Now button එක මත ක්ලික් කරන්න. එවිට ඔබට මෙවැනි පිටුවක් දිස්වනු ඇත. දැන් ඔබේ සියලු තොරතුරු ඇතුළත් කරමින් ඉදිරියට ගොස් අයදුම්පත සම්පූර්ණ කරන්න. බැංකු ක්ෂේත්‍රයේ ඉහළටම යන්න බලාගෙන ඉන්න ඔබට මෙය අනගි අවස්ථාවක්. ප්‍රමාද නොවී අදම අයදුම් කරන්න. මේ වීඩියෝ එක ඔබට ප්‍රයෝජනවත් නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. රැඳී සිටියාට ස්තුතියි.